අයිබෝවන් කියලා පිළිගන්නවා ගැජට් වෙඩ්ඩා YouTube නාලිකාවට. අද වීඩියෝ ගණන් අපි අරගෙන ආවේ අපේ මෝටර් මැකැනික් කරන යාළුවෝ වෙනුවෙන්. ඒකට හේතුව තමයි අද අපි නිර්මාණය කරන්න යන්නේ ඉන්ජෙක්ටර් ක්ලීන් කරන මැෂින් එකක්. ඉලෙක්ට්‍රොනික වැඩ කරන අපේ යාළුවොත් මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම බලන්න. මොකද ඔයගොල්ලන්ට මේ ගැන දැනුවත් වෙලා ඉන්න එක වැදගත් වෙයි කියලා මම හිතනවා. දැන් මේ මගේ අතේ තියෙන්නේ ඉන්ජෙක්ටර් එකක්. මේවා ගැන නම් මම ලොකු විස්තරයක් කියන්න දන්නේ නැහැ. දන්න විදියට කියනවා නම් ඉන්ජෙක්ටර් හරහා තමයි වාහනේ එන්ජින් එකට ඉන්ධන ලබා දෙන්නේ හරි ටයිමින් වලදී. ඉන්ජෙක්ටර් එකක් ඇතුලේ තියෙන්නේ කොයිල් එකක්. මේ කොයිල් එකට පවර් එක ලබා දුන්නාම තමයි මේ ඉන්ජෙක්ටර් ඔන් වෙන්නේ. ඒ වගේම තමයි මේවට එක දිගට පවර් එක ලබා දීලා තියන්න බෑ. මොකද ඉන්ජෙක්ටර් එකක් එක දිගටම ඔන් වෙලා තිබ්බොත් වාහනේ තෙල් ගොඩක් පිච්චෙන්න පටන් ගන්නවා. ඒකින්ද තමයි මේ ඉන්ජෙක්ටර් වලට එන පවර් එක කැඩි කැඩි එවන්න සලස්සලා තියෙන්නේ. ඉන්ජෙක්ටර් ක්ලීන් කරන මැෂින් වෙළඳපොලේ මිලදී ගන්න තියෙනවා. මේවා ටිකක් මිලෙන් අධිකයි. හැබැයි අපිට පුළුවන් වාහනවල headlight එකට එන leveling sensor එකෙන් කිසිම වියදමක් නැතුව මේ උපකරණය නිර්මාණය කරගන්න. දැන් මේ මගේ අතේ තියෙන headlight leveling sensor එක. මේකෙන් වෙන්නේ headlight එක අපිට උවමනා ප්‍රමාණයට උස්පාත් කරගන්න පුළුවන් එක. මේක ගැන වැඩිපුර තොරතුරු අපි කතා කරලා තියෙනවා electronic work YouTube නාලිකාවෙන්. පහළ description එකේ link එක දාලා තියන්න. ඔයගොල්ලන්ට පුළුවන් මේ වීඩියෝ එකත් එතනින් ගිහින් නරඹන්න. හරි මුලින්ම අපි දැන් මේ sensor එක මෙන්න මේ විදියට ගලව ගන්න ඕනේ. සෙන්සර් එක ඇතුලේ අපිට බලා ගන්න පුළුවන් පොඩි මෝටර එකකුයි සර්කිට් එකකුයි. මේ විදිහට අපි මේකත් ගලවලා අරගන්න ඕනේ. මේ පරිපතේ අපිට බලා ගන්න පුළුවන් SMD IC එකක්. මේ IC එකෙන් තමයි මේකේ තියෙන මෝටරේ කන්ට්‍රෝල් එකයි වැඩ කරන්නේ. මේකේ තියෙන කන්ට්‍රෝල් එකෙන් අපිට පුළුවන් මේ මෝටරේ දෙපැත්තට කරකව ගන්න. ඒ වගේම තමයි මෙන්න මේ වගේ පින් තුනක් තියෙනවා බලා ගන්න පුළුවන්. මේ පින් තුනෙන් අපි පවර් එක දෙන්න ඕනේ. ධන ඍණ ලයින් දෙක අඳුනගන්නේ කොහොමද කියලා බලමු. මේ සර්කිට් එකේ තියෙනවා 22 UF කැපැසිටර් එකක්. මේ කැපැසිටර් එකේ ධන පින් එක දිගේ අපි මේ විදිහට මේ ලයින් එක බලාගෙන ගියොත් මෙන්න මෙතන තියෙන ඩයෝඩ් එක හරහා තමයි මෙන්න මේ පින් එකට සම්බන්ධ වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මේ පින් එක තමයි මේ පරිපතේ ධන පින් එක. ඒ විදිහට හොයාගත්ත ධන පින් එකට 12 වෝල්ට් ධන සප්ලයි එකක් සම්බන්ධ කරගන්න ඕනේ. 22 UF කැපැසිටර් එකේ ඍණ පින් එක සම්බන්ධ වෙලා තියෙන පාත් එක දිගේ මේ විදිහට අපි බලාගෙන ආවොත් මෙන්න මේ පින් එකට තමයි සම්බන්ධ වෙලා තියෙන්නේ. ඒ කියන්නේ අපි මේකට දෙන්න ඕන 12 වෝල්ට් ඍණ සප්ලයි එකක්. මේ විදිහට මේ පරිපතේට පවර් එක ලබා දුන්නට මේ සර්කිට් එක ඔන් වෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි මෙන්න මේ තුන්වෙනි පින් එකට වාහනේ ඉඳන් එන සිග්නල් එකක් හරහා තමයි මේ පරිපතේ ඔන් කරන්න තියෙන්නේ. හැබැයි අපිට පුළුවන් මේ පින් එකට පොඩි අර්ත් එකක් ලබා දෙන්න මෙන්න මේ විදිහට අපේ අතින් අල්ලලා. දැන් අපිට බලා ගන්න පුළුවන් මේ පරිපතය ඔන් වෙලා තියෙන්නේ. මෝටරේ කැරකෙනවා. මේ තුන්වෙනි පින් එක නැත්තම් සෙන්සිටිව් පින් එක අපි දැන් අපේ ඇඟ හරහා පොළවට අර්ත් කරලා තියෙන්නේ. ඒ වගේම තමයි මේකේ තියෙන කන්ට්‍රෝල් එක. අපි උඩට පල්ලෙහාට කරද්දි මේ විදිහට මෝටරේ කැරකෙන පැත්ත මාරු වෙන එක වගේම RPM එකෙත් ලොකු වෙනසක් වෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඊළඟ කාරණාව තමයි ඉන්ජෙක්ටර් ක්ලීනින් මැෂින් වලින් එක දිගටම ඉන්ජෙක්ටර් වලට පවර් එක ලබා දීලා තියන්නේ නැහැ. කරන්ට් එක කැඩි කැඩි එන්නේ. මෙන්න මේ පොඩි මෝටර් එකට මේකේ තියෙන IC එකෙන් පවර් එක එන්නේ අන් ඒ විදියට. ඉන්ජෙක්ටර් ක්ලීනින් මැෂින් එක නිර්මාණය කරද්දි අපි හොයාගන්න ඕන මෙන්න මේ වගේ ඉන්ජෙක්ටර් එකට සම්බන්ධ කරන්න පුළුවන් ක්ලිප් දෙකක්. මේ ක්ලිප් දෙකට දිග වයර් දෙකකුත් සම්බන්ධ කරගෙන සර්කිට් එකේ මෝටරේ සම්බන්ධ වෙලා තිබ්බ පින් දෙකට මේ වයර් දෙක අපි සම්බන්ධ කරගන්න ඕනේ. මේ තියෙන්නේ මම ඒ විදිහට නිර්මාණය කරගත්ත ඉන්ජෙක්ටර් ක්ලීනින් මැෂින් එක. මේක අපි ගලවගෙනම මේකේ විස්තර කතා කරමු. මේ යුනිට් එක ඇතුලේ තියෙන්නේ අපි මෙච්චර වෙලා කතා කරපු පරිපතයම තමයි. මේකේ පොඩි වෙනසක් කරලා තියෙනවා. ඒ තමයි මෙන්න මේ කන්ට්‍රෝල් එක වයර් වලින් සම්බන්ධ කරලා මෙන්න මේ විදිහට මම හදාගෙන තිනවා ඇඩ්ජස්ට් කරන්න පුළුවන් විදිහට. ඊළඟට පරිපතේ ධන ඍණ පින් දෙකට මේ විදිහට වයර් දෙකක් සම්බන්ධ කරගෙන තියෙනවා 12 වෝල්ට් සප්ලයි එකක් ලබා දෙන්න. නැත්නම් අපිට පුළුවන් මේක බැටරි ලයින් එකටම සම්බන්ධ කරගන්නත්. මේ තියෙන්නේ මේකේ තුන්වෙනි පින් එක නැත්නම් සෙන්සිටිව් පින් එක. අපි කලින් කතා කළා වගේ මේකට අර්ත් එකක් දුන්නාම තමයි වැඩ කරන්නේ. මම මේ පින් එකට
වයර් එක සම්බන්ධ කරලා මේ වයර් එකේ කෙරවල මෙන්න මේ විදියට තහඩු කෑල්ලකට සම්බන්ධ කරගෙන තියෙනවා. දැන් මේ පරිපතේ එහෙම නැත්නම් මේ යුනිට් එක වැඩ කරන්නේ මෙන්න මේ තහඩු කෑල්ලට අපි පොඩි අර්ත් එකක් දුන්නාම අපි දැන් හදපු මේ ගැජට් එක වැඩ කරන්නේ ටච් සිස්ටම් එකක් විදියට. දැන් මේක ටච් කරගෙන ඉන්න එක ඔයගොල්ලන්ට හැමතිස්සෙම කරදරයක් නෑ. ඔයගොල්ලන්ට පුළුවන් මේක ඩිරෙක්ට් වැඩ කරන විදියට හදන්න. ඒ තමයි මේ තුන්වෙනි පින් එක. නැත්නම් මේ පරිපතේ සෙන්සිටිව් පින් එක ඔයගොල්ලන්ගේ ගෙදර නැත්නම් ඔයගොල්ලන්ගේ ගෑරේජ් එකේ අර්ත් ලයින් එකට සම්බන්ධ කරගන්න එක. එහෙමත් නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මේ පින් එකට දිග වයර් එකක් සම්බන්ධ කරලා වයර් එකේ කෙරවලට ඇණයක් වගේ එකක් සම්බන්ධ කරලා ඒ ඇණේ පොළොවට සම්බන්ධ කරලා තියන්නත් පුළුවන්. අපි හදාගත්ත යුනිට් එකට පවර් එක 12ක් ලබා දීලා තියෙන්නේ. ඒ වගේම තමයි ඉන්ජෙක්ටර් එකටත් වයර් දෙක සම්බන්ධ කරගත්තා. දැන් අපිට පුළුවන් මේ යුනිට් එක ටච් කරලා මෙන්න මේ විදියට ඉන්ජෙක්ටර් එක ඔන් කරගන්න. මන් දන්න විදියට නම් ඉන්ජෙක්ටර් වල පොසිටිව් නෙගටිව් කියලා පින් දෙකක් අපිට බලා ගන්න වෙන්නේ නැහැ. පින් දෙකෙන් කෝකට දුන්නත් වැඩ කරනවා. ඒකින් තමයි කන්ට්‍රෝල් එකෙන් ධනරින මාරු වුණා කියලා ලොකු ගැටලුවක් වෙන්නේ නැහැ. ගැටලුවක් වෙන්නෙම නැති තරම්. කොහොම වුණත් මේ කන්ට්‍රෝල් එකෙන් අපිට පුළුවන් යම් කිසි ප්‍රමාණයකට ඉන්ජෙක්ටර් එක ස්පීඩ් කරගන්න. මෙන්න මේ වගේ හොඳ තත්වයේ ඉන්ජෙක්ටර් ක්ලීනර් වලින් තමයි මෙන්න මේ ඉන්ජෙක්ටර් ක්ලීන් කරන්නේ. මේවා ගැන නම් වැඩිපුර තොරතුරු කියන්න මන් දන්නේ නැහැ. ඒ හින්දා ඔයගොල්ලන්ට පුළුවන් මේවා ගැන වැඩිපුර තොරතුරු ඕනනම් හොයලා බලන්න YouTube එකේ සර්ච් කරලා මේ පිළිබඳව. ඉතින් අපි හදාගත්ත යුනිට් එක සුපිරියටම වැඩ කරනවා. මෙන්න මේ විදියට තමයි ඉන්ජෙක්ටර් ක්ලීනින් මැෂින් එක අපිට නිර්මාණය කරගන්න පුළුවන් උනේ. මම හිතනවා 100%ක්ම මේක සාර්ථක ක්‍රමයක් කියලා. මොකක් හරි මගේ අතින් වැරදීමක් වෙලා තියෙනවා නම් යටින් කමෙන්ට් එකක් දාන්න. පළවෙනි කමෙන්ට් එක විදියට මම ඒ කමෙන්ට් එක පින් කරලා තියන්නම්. මේ වීඩියෝ එක ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් බලන්න අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. ඒ වගේම තමයි ගැජට් වැඩ්ඩා YouTube නාලිකාවත් තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා අපි මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් බලන්න bell icon එකත් click කරලා තියාගන්න. electronic work YouTube නාලිකාවනුත් මේ වගේ අලුත් දේවල් අරගෙන එනවා. පහළ description එකේ link එක දාලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් electronic work YouTube නාලිකාවත් එක්කත් එතනින් සම්බන්ධ වෙන්න. තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයගොල්ලන්ට සුබම සුබ දවසක්.